අයිබෝන් ඔයාලට අද මම තවත් අලුත් පාඩමක් කරගෙන ඉල්ල තිනවා. මේකෙන් කතා කරන්නේ ඩේලි රූටින්ස් කියන හැටි. ඉතින් ඒ කියන්නේ දිනපතා කරන දේවල්, හැමදාම කරන දේවල්, සාමාන්‍ය ජීවිතයේදී කරන දේවල්. මේක බොහෝ දුරට ඕන වෙන එකක්. ඉතින් මේක සාමාන්‍ය මේකදී පාවිච්චි කරන්නේ present simple tense එක. ඉතින් present simple tense එක පාවිච්චි කරලා සරලම දේවල් ටිකක් මම සරල පුළුවන් තරම් සරල විදිහට පාවිච්චි කරලා කියන විදිහ මේකේ උගන්වලා තියෙනවා. ඕන කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් වෙන්න. ඉතින් මේක තවත් අපිට ඉස්සරහට ඇදී තව දේවල් එකතු කරන්න පුළුවන්. ඊට අමතරව මගේ වීඩියෝස් වල මම දාලා දෙනවා adverbs of frequency වගේ දේවල්. ඒක දාලා මේක තවත් වැඩි අදහස් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේකේ ඉවරනකම් බලන්න. ඉතින් ඔයගොල්ලෝ මේකට ආසන ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, තව කෙනෙකුට බලා ගන්න ෂෙයා කරන්න. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක කියන්නේ කියලා. my daily routine එක. දැන් මේ බලන්න සාමාන්‍යයෙන් present simple tense එක. එතකොට මේකෙදි කරන්නේ දැන් I කියන එක වැටෙන්නේ I කියන එක දාපුවම ක්‍රියාපද එන්නේ infinitive form එකේ s එකක් ing ඒවා එන්නේ s එන්නේ am is එන්නේ subject එක එහෙම verb එක. ඉතින් I කියන එකයි සහ බහුවචන වැටුනොත් subject එක හැටියට verb එක නිකම්ම තියෙන හැටියටම infinitive form එකෙන් එනවා. ඒක තමයි pattern එක. හරි. දැන් I get up in the morning. මම උදේ නැගිටිනවා. දැන් මම මෙතන දාලා තියෙන සාමාන්‍යයෙන් කරන දේවල් ටිකක් කියන්නේ මේක පිළිවෙලටම ඔක්කොම ටික දාලා දැන් මේ මෙන්න මේ වාක්‍ය ටික එකහු කරලා අපිට අර එක පිළිවෙල daily routine එක හදා ගන්න පුළුවන්. මුලින් ඉඳන් අපිට set කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා ඕන වෙන වාක්‍ය දෙක තුනක් දැන් මම මුලින් එකේ දානවා. ඊට පස්සේ අපි මුලින් ඉඳන් ඒක කතා කරමු මුලින් ඉඳන්කට එන විදියට. I get up in the morning කියන්නේ උදේට මම නැගිටිනවා. හරි. I have a shower කියන්නේ මම නානවා කියන එක. I go to the gym මම gym එකට යනවා කියන එක. I work in an office මම office එකක වැඩ කරනවා. I live in Nigambu මම ඉන්නේ ජීවත් වෙන්නේ මීගමේ. I travel by train මම train එකේ travel කරනවා කියන්නේ ගමන් කරනවා. I support my husband wife my husband wife ට මම උදව් කරනවා. I cook කියන්නේ මම උයනවා. I sweep my house කියන්නේ මම ගෙදර අතු ගන්නවා. I clean my room clean කියන්නේ දන්නවනේ clean කරනවා මගේ room එක. I talk with my family members මගේ පවුලේ අයත් එක්ක මම කතා කරනවා. අපි දැන් බලමු ඉතින් මුලින් ඉඳන් අකට කියන්නේ නැහැ. I get up in the morning at 5:30 am. මම 5:30ට උදේ නැගිටිනවා. get up කියන්නේ නැගිටිනවා. හරි. I have a tea. තේ එකක් බොනවා. දැන් කනවා බොනවට have කියන වචෙන් දාන්න පුළුවන්. ඔයගොල්ලෝ මුලින් ඉඳන් මේ ඉගෙන තියෙනවා. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා. have කියන එක කනවා බොනවා කියන එකට දාන්න පුළුවන්. හරි. I prepare my breakfast. මගේ breakfast එක හදනවා. පිළියෙල කරනවා. I go to bathroom. මම bathroom එකට යනවා. I brush my teeth. මම මගේ දත් මදිනවා. I have wash. wash එකක් දාගන්නවා. I get dressed. මම ඇඳ පැළඳ ගන්නවා. Then I have my breakfast. ඊට පස්සේ මම උදේට කනවා. I go to work. මම වැඩට යනවා. හරිද? ඒවල දාන්න subject එක verb එක object එක. ඔක තමයි පිළිවෙල. මුලින් ඉඳන් මේ මගේ lessons බලලා තියෙනවා. ඔයගොල්ලෝ අනිවාර්යෙන් දන්නවා ඉන්න පැටර්න් එක. I usually travel by bus. usually කියන්නේ සාමාන්‍ය කියන්නේ හරි. මම සාමාන්‍යයෙන් travel කරන්නේ බස් එකේ. I work in a school. මම වැඩ කරන්නේ ඉස්කෝලේ. I teach science. මම උගන්වනවා විද්‍යාව. I leave the school at 2 PM. මම ඉස්කෝලෙන් පිටත් වෙනවා 2ට. I come home by 3 o'clock. මම 3 වෙනකොට ගෙදර එනවා. by ඉන්නේ එහෙමයි. by කියන්නේ ඒ වෙනකොට වගේ. 3 වෙනකොට ගෙදර එනවා. I get a wash. මම wash එකක් දාගන්නවා. I have my lunch. මම දවල්ට කනවා. I have a nap in the evening. හවසට මම පොඩ්ඩක් නිදා ගන්නවා. මේ have a nap කියලා කියන්නේ චුට්ටක් නිදා ගන්නවා කියන එක. හරි. මේවා මේ ටිකෙම මතක තියාගන්න. have a nap කියන එකම මතක තියාගන්න. හරි. I go to the gym. මම gym එකට යනවා. I exercise there for 30 minutes. මම එතන විනාඩි 30ක් exercise කරනවා.
workout කියලා කියන්නත් පුළුවන්. gym එක exercise කරන මේ කරනකොට workout කරනවා කියලාත් කියනවා. I come home and have a shower. මම ගෙදර එනවා ඇවිල්ලා නා ගන්නවා. right. I prepare my dinner. මම මගේ රෑ කෑම හදනවා. I eat dinner. මම dinner එක ගන්නවා. කනවා කියන එක. I watch news on TV. on TV එකේ news බලනවා. I don't watch teledramas. දැන් don't දන්නවනේ කරන්නේ නැහැ කියන එක. හරි. don't watch teledramas. මම teledramas බලන්නේ. I read a book before bed. මම පොතක් කියවනවා නින්දට යන්න කලින්. I plan my next day. මම මගේ ඊළඟ දවස plan කරනවා. සැලසුම් කරනවා කියන්නේ. I write my diary. මම ලියනවා මගේ diary. I go to bed. මම නින්දට යනවා. හරි. නිදා ගන්න යනකොට go to bed කියලා කියන්නේ. හරි නින්දට යනවා. I fall asleep quickly. fall asleep කියන්නේ නින්දට වැටෙනවා. හරි නින්ද යනකොට කියනවා. එතකොට මම ඉක්මනට නින්දට වැටෙනවා කියන්නේ. හරි. I take a 6 hours sleep. මම පැය 6ක නින්දක් ලබා ගන්නවා කියන්නේ. ඉතින් දැන් මෙතනින් මම තව අර ඔය වගේ කොට ඇතරින්ම දාන්න පුළුවන් දේවල් ටිකක් සෙට් කරන්න. I go to church on Sunday. මම ඉරිදාට පල්ලියට යනවා. I play in the evening. හවසට මම සෙල්ලම් කරනවා. right. I buy a newspaper daily. මම newspaper එකක් ගන්නවා සල්ලි දීලා ගන්නවට buy කියන්නේ daily කියන්නේ දිනපත. I go to the library once a week. මම library එකට යනවා once a week කියන්නේ සතියකට සැරයක්. I call my friends. කියන්නේ මම call කරනවා මගේ යාළුවන්ට. I play video games. මම video games ගහනවා කියන එකයි. I learn English and I practice. මම ඉංග්‍රීසි ඉගෙන ගන්නවා සහ මම practice කරනවා. I watch YouTube videos. මම YouTube videos බලනවා කියන එක. හරි. ඉතින් මේවත් එකතු කරගන්න පුළුවන්. සහ තවත් දේවල් ටිකක් මම comments එක මේ description එකේ දාලා තියන්නම්. තවත් මේ daily routine වලට උදාහරණ ටික. ඒ වගේ ඒවා බලලා තවත් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් තරම්. ඉතින් මේව බලලා ආය ආය කියන්න ඔටෝමැටිකලි එන ගානට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් thank you මේක ඉවරනකම් බැලුවට ඔයගොල්ලෝ ඒක බැලුවා නම් කැමති නම් like එකක් දාන්න. ඔයගොල්ලෝ එකට කැමති නම් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝගේ අදහස ලියලා තියන්න. subscribe කරන්න දැනට කරලා නැත්නම් ඉතින් තව කෙනෙකුට බලන්න පුළුවන් share කරන්න එකත් that's going to support my channel too. So see you in the next video and thank you.